ඔබේ දිනයේදී ඔබ තීරණ ගනී, සැරසිලි හෝ විශාල. කරුණාවෙන් සහාය වීම යහපත් කර්මයක් බවට පත්වෙයි. අපේ සිත සමහර විට අద్භූත බලාපොරොත්තු කියයි. සත්‍ය තේරීමෙන් සංසුන් බවක් සහ ආලෝකයක් ලැබෙයි. නමුත් නරක තීරණයක් කුඩා විය හැකිය. සෑම ක්‍රියාවක්ම ප්‍රතික්‍රියාවක් ඇති කරයි. කුඩා කරුණාවක්ද අනාගතයේදී පිපෙයි. යහපත් තීරණ අපි වෙනස් කරන අයුරු සකස් කරයි. යහපත් කර්මය යහපත් ප්‍රතිඵල ලබා දෙයි. කරුණාබර ක්‍රියාවන්ගෙන් යුත් ජීවිතයක් ආශිර්වාදයකි. සෑම කුඩා ක්‍රියාවක්ම අලුත් ජීවිතය සකසයි. එය අද, කරුණාව තෝරන්න.